මෙන්න මේකේ ගාන බලන්න ළමයි. මේක ඇවිල්ලා ෆ්‍රැංක් 40ක්. එතකොට මේක මොකද්ද මේ ලංකාවේ කැලේ වැවෙන හබරල. පේනවනේ ගාන. ඔන්න ලංකාවේ කැලේ වැවෙන හබරල ගහකට ගියපු කල. අපේ කට්ටියට අග යන්නේ නෑනේ. කපලා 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 වීසි කරනවා නේ. මෙන්න බලන්න. ෆ්‍රැංක් 40ක්. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් රුපියල් 16,000ක් මේ පැලේ. ඔන්න බලන්න. මේ ඇන්තූරියම් තියෙනවා ෆ්‍රැංක් 20යි. ඒ කියන්නේ රුපියල් 8,000ක් විතර. මෙන්න බලන්න. ලංකාවේ වැටවල් වල වැවෙන, කැලවල් වල වැවෙන මල් ගස් මේ. මේ බලන්න ඉතින්. ගණන් කොහොමද කියලා..